ජීවිතේ අඳුර බිඳ පාපයෙන් මිදෙන සඳ මාවතේ පිනට වැද බණ පොතේ දහම් පද රඳවන්න සවන්වල පින්වතුනි නැවතිලා මොහොතකට අහනවද? වරදට වරද කවදාවත් කරනු එපා. පාවකට පිනක් මිස පාපය යොදනු එපා. හොඳකට හොඳක් මිස නරකක් කරනු එපා. තරහට ඉවසීම මිස වෙන දෙයක්.